අයිබෝවන් හැමෝටම අද වීඩියෝකින් ඔයාලා පස් දෙනෙකුට රීලෝඩ් පහක් දිනා ගැනීමේ අවස්ථාවක් තියෙනවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානයේදී මේ වීඩියෝ එක ඇසුරින් ඔයාලගෙන් ප්‍රශ්නයක් අහනවා. එහෙනම් මේ වීඩියෝ එකේ කියන දේවල් හොඳින් අහගෙන මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලගෙන් අහන ප්‍රශ්නෙට හරි උත්තරේ මේ වීඩියෝ එකට පහළ කොමන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න තමයි තියෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ වැලියුස් කීපයක් මේක 2.2 ඉතින් මේ සඳහා මම අද ඇනලොග් මල්ටිමීටර් තමයි යොදාගන්නේ ෆෝන් එක මෙහෙම ඔබනකොට වට තේරෙනවා ඇති ටිකක් මේක හරි තදින් තමයි ඉහළ පහළ යන්නේ සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලට අද පුංචි වීඩියෝ එකක් කරන්න ඉන්න ඕන කියලා හිතුණා. මගේ වීඩියෝ සීරීස් එකේ මුලින්ම දාපු වීඩියෝ එක මෙන්න මේ බෆල් එක හදන හැටි තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. මේක මම හදලා ගොඩක් කල් ඉතින් මේක මේ කම්ප්ලීට් කරලා නැහැ. ඉතින් මේක හදාගන්න පුළුවන් විදිය සහ මේකේ මැෂ්මන්ට් එක කොහොමද තියෙන්නේ කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් කරන්න හදන්නේ. ඉතින් මේක මේ ලෑලි කපා ගන්න තියෙන ලේසිම ක්‍රමය මේ මැෂ්මන්ට් කොහොමද තියෙන්නේ ඒ දේවල් එක්ක අද කතා කරමු මේ වීඩියෝ එකෙන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට මේක හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් බෆල් එක තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි හැඩ රුව ওই විදිහට තමයි බෆල් එක තියන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට වට පේනවා මෙතන බේස් හෝල් එක මෙතන ටියුටර් එක අපිට ඔක එතන නැත්නම් වෙන තැනකින් උනත් දාගන්න පුළුවන්. ටියුටර් එක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමති තැනකින් හෝල් එක දාගන්න පුළුවන්. එතකොට මේකට එන්නේ අඟල් 8 ස්පීකර් එකක්. ඉතින් ඒක කපන මැෂ්මන්ට් ඔක්කොම මම දැන් කියන්නම් කොහොමද කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මේක අඟල් භාගයේ MBF බෝඩ් එකෙන් තමයි මේක හදන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් අඟල් භාගයක්. ඉතින් මේක හදන්න ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ එක පැත්තක තියෙන හැඩයක් තියෙනවාට පේනවා. ඉතින් මෙන්න මේ හැඩය ඒ හැඩ කෑලි දෙකක් තමයි මුලින්ම කපා ගන්න තියෙන්නේ. ඒ හැඩ කෑලි දෙක කපාගෙන තමයි අපිට අර ලේසි ඊට පස්සේ මේ පැත්ත සහ මේ පැත්ත ලෑලි කපා ගන්න. එතකොට ඒක තමයි දෙපැත්ත තියෙන්නේ මේ වගේ විදිහට දෙපැත්තට වැදලා තියෙනවා. ඉතින් මේ වගේ කෑලි දෙකක් මුලින් අපි කපා ගන්න කලින් අපි මේකේ මැෂ්මන්ට් එක බලමු කොහොමද තියෙන්නේ කියලා. හරි එහෙනම් ඔයාලා පෑන පොතක් කරගෙන ලැහැත්ති වෙන්න. මුලින්ම අපි බලමු මේකේ කොහොමද මැෂ්මන්ට් එක තියෙන්නේ කියලා. මේ බෆල් එකේ කිසිම වෙනසක් කරලා නැහැ. ඔරිජිනල් වෙන ඔරිජිනල් විදිහටම තමයි මේක තියෙන්නේ. ඔයාලට ඇම්ප් එකක් වුණත් මේ බොක්ස් එකේ කපලා බස්සන්න පුළුවන්. මම ඒක කියන්නම් කොහොමද කරන්න කියලා. අපි එහෙනම් මේකේ මැෂ්මන්ට් එක තියෙන්නේ කොහොමද කියලා බලමු. මම ඔයාලට කිව්වා පැතිපෙන් හැඩ දෙකක් කපා ගන්න ඕන කියලා මුලින්ම. ඒකේ අපි බලමු දැන් මේ හෝල් එකේ මූණත පැත්තේ උස මෙන්න මෙතන තියෙනවාට පේනවා ඇති අඟල් 9.5යි. කියන්නේ මූණත පැත්ත මේ හැඩේ කපා ගන්න ඕන කොටසේ අඟල් 9.5ක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ උඩ පැත්ත තියෙනවා අඟල් 10ක්. උඩ පැත්ත 10යි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන පිටිපස්සේ හැඩය. කියන්නේ මේ බෝල් එකේ පිටිපස්සේ හැඩය තියෙනවා අඟල් 7.5ක්. ඒක පිටිපස්සේ 7.5යි. ඊට පස්සේ යටිපැත්තේ තියෙන අඟල් මෙතන ඉඳලා අඟල් 12ක් තියෙනවා. කියන්නේ අඩියක් තියෙනවා හරියටම යට. දැන් ඔයාලට පැහැදිලි ඇති මෙතන උඩ තියෙනවා 10ක් තියෙනවා. යටපැත්තේ බෝඩ් එකේ හැඩේ තියෙනවා හරියටම අඩියක්. ඒකෙන් දෙකක් අඩු වෙලා තමයි උඩ තියෙන්නේ. මෙතන හරියටම 10ක් තමයි මෙතන තියෙන්නේ. මෙතන අඟල් 10යි. මේ වගේ කොටස් දෙකක් මේකට අවශ්‍ය වෙනවා. මේ විදිහට කොටස් දෙකක් කපා ගත්තට පස්සේ තමයි මේක වට හදන්න ලේසිම ක්‍රමේ. ඊට පස්සේ මම කියන්නම් දැන් බෆල් එකේ කොච්චර මූණතේ පළල තියෙනවද කියලා. එහෙනම් බලමු ඊටකත්. හරි ඔයාලට දැන් මෙතන ප්‍රමාණය මතක ඇති මේ ලෑල්ල සයිඩ් ලෑල්ල කපා ගන්න ඕනේ මම දැන් කිව්වා. ඒ වගේ දෙකක් තමයි කපා ගන්න තියෙන්නේ.
ඉතින් ඒ දැන් මේ ලෑල්ලක මෙන්න මෙතෙන්ට තියෙන දුර මෙතෙන්ට තියෙන දුර මෙන්න මේ ලෑල්ලේ තියෙනවා මම මුලින් කිව්වා වගේ ඒ තියෙන ප්‍රමාණයෙන් තමයි කපන්න තියෙන්නේ. ඉතින් මේක දිග විතරයි අපිට බලා ගන්න වෙන්නේ. සම්පූර්ණ දිග අඟල් 14යි. ඉතින් අඟල් 14කට තමයි වදින්න ඕන සම්පූර්ණ. එතකොට මේ මැද ලෑල්ල කැපිලා තියෙන්නේ අඟල් භාග අයින් වුණාට පස්සේ අඟල් 13කට තමයි මැද ලෑල්ල කැපිලා තියෙන්නේ. අපිට පේනවා මේ මෙතන වද්දපු තැන. මේ මෙතන ඉඳලා මේ තියෙන වද්දපු තැන එතන ඉඳලා තියලා බැලුවොත් අඟල් හරියටම තියාගමු. අඟල් 13ක් තමයි එතන තියෙන්නේ. එතකොට අඟල් භාග මේ දෙකට ආවම අඟල් 14යි සම්පූර්ණම තියෙන්නේ. ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ හැම පැත්තකම ඉතින් මේකේ මේ පැත්ත බලන්න දෙයක් නැහැ. ඔයාලට දැන් මෙතන 10ක් තියෙනවා. දැන් මම මුලින්ම කිව්වා වගේ මේ තියෙන පැති වල මෙෂර්මන්ට් එක මම මුලින්ම කිව්වා. එතකොට මේ ලෑල්ලේ මේ පළල නිකම්ම ඇවිල්ලා තියෙන්නේ මේ මෙතන. එතකොට මේ ලෑල්ලේ දිග විතරයි අපට බලා ගන්න වෙන්නේ. මේ හැම පැත්තක්ම 14 ගානේ තමයි මේ අතර තියෙන දිග වෙන්නේ. ඉතින් අර ලේසි කපා ගන්න විදිහ වට පේනවා ඇති මේ ලෑල්ලත් මේ ඇතුළට තමයි වද්දලා තියෙන්නේ. මේ පිටින් තියෙන්නේ සම්පූර්ණ මේ දෙපැත්ත. ඉතින් ඒ විදිහට තමයි වදින්න තියෙන්නේ. එතකොට වැදගත්ම දේ ඊළඟට මම කිව්වා දැන් මෙතන අඟල් 8 ස්පීකර් එක කපා ගන්න විදිහ. කැපෙන විදිහ. ඊට පස්සේ ටියුටර් එක තමන්ට කැමති තැනකින් කැමති සයිස් එක ඔයාගේ ටියුටර් එකට අදාළ විදිහට නැදින් හෝල්ඩින් හෝ කපන්න පුළුවන්. ඔයාලට පැහැදිලිව පේනවා ඇති මෙන්න මේ පැත්ත, ඒ කියන්නේ ස්පීකර් එක තියෙන මෙතන ස්පීකර් තියෙන පැත්තෙන් නෙවෙයි අනිත් පැත්තේ මේ පැත්තෙන් තමයි බේස් බෝල් එක කපන්න තියෙන්නේ. මේ පැත්තේ ලැල්ල හරි මැද මාක් කරලා අඟල් 2කට වගේ කපා ගත්තම හොඳටම ඇති. දෙකමාර නම් වැඩි වෙයි. අඟල් 2කට හෝල් එක කපලා මේක ඔයා දන්නවා ඇති මේකට ප්ලාස්ටික් මේ වගේ තියෙනවා බේස් හෝල්. මේක නම් දිගමදි. මේක අඟල් ඔයා 10ක් දාන්න මේ විදියට PVC පයිප් එකක් කරගෙන මේකට ජොයින් කරලා මේකට බස්සන්න අඟල් 10ක වාතය යනකොට මේ පැත්තෙන් මෙතන අඟල් 10ක් ඇතුළට දැම්මහම මෙන්න මෙතන අඟල් 10. එතකොට ඇතුළේ මෙන්න මේ හරියට විතර එනවා. ඒක ස්පීකරේ වදින්නේ නැහැ. අමාට ඔයා බලන්න මෙතන කළු පාට ඇයි කියලා ඇතුළේ මේ මම පොඩි ටෙස්ටින් එකක් කරලා බැලුවා. මේ ඇලවන රෙදි තියෙනවා දන්නවා ඇති කොටන් එක. ඒ රෙද්දක් මම නිකන් අලවලා බැලුවා කොහොමද කියලා. පොඩි වෙනසක් වගේ තියෙනවා. අර සවුන්ඩ් එකේ ක්වොලිටි ඇවිල්ලා තියෙනවා. නමුත් මේක හරියන්නේ නැහැ. මීට වඩා මේකේ ඝනකම අඟල් භාගේ වූල් වලින් ආපු තියෙනවා කොටන් මෙට් එකක් වගේ එකක්. ඒක අලවනම හොඳ ක්ලියර් බේස් සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. කියන බේස් එකේ හොඳ ක්වොලිටි බේස් එකක් එනවා. ඒක දා ගන්න පුළුවන් නම් හරි. ඒකට සමහරව ස්පොන්ජ් වගේ දේවල් පාවිච්චි කරන පැඩින් වගේ දේවල් ඒකත් ගැටලුවක් නෙවෙයි. ඒවත් දා ගන්න පුළුවන් වාට. හරි දැන් වාට පැහැදිලි ඇති මේකේ තියෙන මෙෂර්මන්ට් ටික කොහොමද තියෙන්නේ කියලා. හරි ඊළඟට මම කියන්නම් දැන් මේ වගේ අඟල් භාගයක මේ වගේ පුංචි බොක්ස් මේ තියෙන මෙෂර්මන්ට් එකකින් හැදුවොත් ඒකට අපට අවශ්‍ය හොඳ ස්පීකර් තෝරගන්න වෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේ ස්පීකර් එකත් සාමාන්‍යයෙන් මදි. මේ පෙට්ටි හැටියට පෙට්ටි පොඩි වුණාම මේවා ටිකක් අර වයිට් බේට් එකට කියන්නේ මේකේ බේස් එකට මේක පොඩි දෙදරීමක් තියෙන්න ඕනේ. ඒක එන්නේ නැහැ. මේ කොලේ මේ ස්පයිඩර් එක එහෙම වට පේනවා ඇති. ඒවා එහෙම සමහරක් ඒවා හරි සෑල්ලුයි. මේ කෝන් යන්තම් එවුවම ඇතුළට යනවා. එහෙම ස්පීකර්ස් දාලා මේකෙන් හොඳ බේස් රේට් එකක් ගන්න බෑ. සාමාන්‍යයෙන් ස්පීකර් එකේ කෝන් එක මෙහෙම උපද්දි ටිකක් තද ගතියක් වගේ තියෙන හොඳ ස්පීකර් තියෙනවා. ඒ කියන්නේ පරණ ස්පීකර් නෙමෙයි. අලුතින් ඔයාලට පුළුවන් බලද්දි හොඳ වේට් එකක් තියෙන ස්පීකරක් තෝරගන්න. එහෙම ස්පීකර් සාමාන්‍යයෙන් ටිකක් මිලෙන් අධික වෙන්න පුළුවන්. ඒ වගේ මේ වගේ හොඳ ඝනකම ඒ කියන්නේ මේ අතින් කෝන් එක මෙහෙම ඔබනකොට වට තේරෙනවා ඇති. ටිකක් මේක හරි තදින් තමයි ඉහළ පහළ යන්නේ.
අන්න ඒ වගේ හොඳ ස්පීකර් එකක් දැම්මොත් තමයි මේක ඇම්ප්ලිෆයර් එකට අමුණලා සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන වේට් එක ගන්න පුළුවන්. හොඳ බේස් සවුන්ඩ් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සැහැල්ලු ස්පීකර් දාලා නම් මේක කරන්න බෑ. සාමාන්‍ය J audio ස්පීකර් එක ඔයාලා දැකලා ඇති. ඒකේ කෝන් එක එහෙම ටිකක් තද ගතියක් තියෙනවා. ඒ කියන්නේ තද ගතියක් කියන්නේ හිර වෙලා හරියම නෙමෙයි. අලුත් ස්පීකර් වලට බලා ගන්න පුළුවන් මෙහෙම කෝන් එක කොපද්දි ටිකක් තද මේව එකක් තියෙනවා. ඒ හැබැයි ඒ වගේ ස්පීකර් එකකට ඇම්ප්ලිෆයර් එකක් අඩුම තරමේ අවශ්‍ය වෙනවා. මේ කෝන් එක ඉහළ පහළ කරන්න අවශ්‍ය විදියට වයිබ්‍රේට් එක ගන්න. ඒ කියන්නේ මේකේ හොඳ බේස් එක ගන්න. මේ වගේ ස්පීකර් පෙන්නද්දි සමහර අය අකින් මේවා මිල ගණන් හැමත් අහනවා. මේක මේ අවුරුදු 3කට ගලින් ගාල්ලෙන් ගන්න ස්පීකරක්. මේක ඒ වෙලාවේ 1200ක් විතර වගේ වුණේ. මේකේ වොට් ගානක්වත් ඕම් ගානක්වත් සටහන් වෙලා නැහැ. නමුත් සාමාන්‍ය හොඳයි ස්පීකර් එක මේ වගේ එකකට. මීටත් වඩා හොඳ ඝනකම හොඳ බර අල්ලන්න පුළුවන් හොඳ ස්පීකර් එකක් දාන්න පුළුවන්. තවත් හොඳයි ඇම්ප්ලිෆයර් එකට අමුල්ලා අපට හොඳ සවුන්ඩ් එකක් බලාපොරොත්තු වෙන සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. අපි මේ නිකමට වගේ බලමු මේකේ ඕම් කීයක් විතර තියෙනවද කියලා මේ ස්පීකර් එක. ඒකත් අපට වැදගත් වෙනවා. මොකද අපි අමුණන ඇම්ප් එකේ ඕම්ස් ගන්න අපි දැනගෙන තිබුණොත් අපට ඇම්ප් එකට හානියක් නොවෙන්න අපට මේ වගේ ස්පීකර් ඇම්ප්ලිෆයර් එකට අමුණ ගන්න පුළුවන් නිසා. ඉතින් මේ සඳහා මම අද ඇනලොග් මල්ටිමීටර් එක තමයි යොදාගන්නේ. මේක අවුරුදු 20ක් විතර පරණ එකක්. මම මේ ලංකාවේ නම් මම හිතන්නේ මේක නැතුව ඇති. මේක තායිලන්ඩ් වලින් ගෙන්න ගත්ත මීටරයක්. තාමත් කිසිම වෙනසක් නැතුව ඒ වගේම වැඩ කරනවා. මේක අපි මේ ස්පීකර් එකේ ඕම් චෙක් කරන්න 1 ohms වලට දාගන්න වෙනවා. ඊළඟට ප්‍රෝබ් දෙක අල්ලගෙන අපිට මෙතන 0 කරගන්න වෙනවා. මෙතන කරකවලා හරි අපි බලමු දැන් මේ ස්පීකර් එකේ මීටර එක 0 කරගමු හරියටම. ඔයාලට පේන්නේ නැති හරියටම ඕම් 4ක් පෙන්නනවා. එන ඕම් 4 ස්පීකර් එකක් තමයි මේක. මේ පැත්තේ ඉඳලා 1 2 3 4. ඕම් 4ක් හරියටම තියෙනවා. මේක ලං කරලා පෙන්නනවා. ඊළඟට හරි එහෙනම් දැන් අපි මේකට අමුණලා සවුන්ඩ් ටෙස්ටිං එකක් කරලා බලමු කොහොමද මේකේ සවුන්ඩ් එක කියලා. ඉතින් මේ සඳහා මම ගොඩක් පරණ පිස්සෝ ටියුටර් එකක් තමයි මේකට යොදාගන්නේ. ඉතින් මේ වගේ පිස්සෝ ටියුටර් එකට සමහරු රෙසිස්ටර් දාලාත් හදා ගන්නවා. මේකට මම දාලා තියෙන 1.5 audio capacitor කියලා ඔයාලට මේක ගන්න පුළුවන්. එක එක size එකෙන් තියෙනවා එක එක values වලින්. මේ තියෙන values කීපයක්. මේක 2.2 275 UF ඒ විදිහට මේක 1.5 ඒ ටියුටර් වලට අදාළ විදිහට අපිට ඉතින් මේ වගේ යොදා ගන්න පුළුවන්. ඉතින් මම මේකට දාලා තින්නේ 1.5 මයිල් කැපැසිටරක්. ඒ ඉතින් ඒ වගේ දා ගන්නත් පුළුවන්. ඉතින් මේක දැම්මොත් ගොඩක් හොඳයි. මේකේ ඩැමේජ් වෙනවත් අඩුයි. සහ සවුන්ඩ් ක්වොලිටි එකත් ගොඩක් හොඳයි. ඉතින් මේ පිස්සෝ ටියුටර් එකට විතරක් මේ සාමාන්‍යයෙන් කොයිල් යුනිට් එකකට උනත් යොදා ගන්න ඕන ගොඩක් හොඳ ක්ලියර් ට්‍රිබල්ස් එකක් අපිට ලබා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි මේ ටික මේකට අමුණලා අපි සවුන්ඩ් ටෙස්ටිං එකක් කරලා බලමු කොහොමද මේ බෆල් එකේ සවුන්ඩ් එක කියලා. ටියුටර් එක අමුණන්න තියෙන්නේ මේකට පැරර කරලා දානගෙන මේ විදිහටම තමයි අමුණන්න තියෙන්නේ මෙතෙන්ට. අපි මේකට මොකුත් සර්කිට් දාන්න නැතුව තමයි චෙක් කරන්නේ. කෝස් ඕවර් අපි පසුව මම ඔයාලට කියලා දෙන්නම් මේකට මැච් වෙන කෝස් ඕවර් මොකක්ද කියලා. සහ කෝස් ඕවර් අමුණ ගන්න විදිහත් ඒ වීඩියෝ වලින් මම වෙනමම ඔයාලට කියලා දෙන්නම්. අද මේක අමුණලා ඇම්ප්ලිෆයර් එකට අමුණලා බලමු.
දැන්ට මම තාවකාලික මෙතන බේස් වෝල්ට් එකකින් එලිට ගන්නවා ස්පීකර් වයර් එක. මේ විදිහට බේස් වෝල්ට් එකෙන් දැනට මම තාවකාලික ගත්තා. ඔයාලට ඇම්ප්ලිෆයර් එකක් අමුණනවා නම් හෝ වෙනම පිටිපස්සෙන් සිදුරක් විදලා කනෙක්ටර් එකක් දාලා වයර් එක ගන්නත් පුළුවන්. දැනට මම මෙන්න මේ බේස් වෝල්ට් එක දාලා මේක තද කරගන්නවා. හරි ඔන්න දැන් ඔක්කොම අමුණගෙන ඉවරයි. මේක අපිට දැන් චෙක් කරන්න තමයි තියෙන්නේ. ඒකට මම මෙන්න මේ වගේ ඇම්ප්ලිෆයර් එකකින් තමයි චෙක් කරන්න හදන්නේ. ඒ වගේම තව මේ සම්බන්ධව තව වීඩියෝස් ගොඩක් ඉස්සරහට එන්නත් තියෙනවා. ඒවත් මම එකින් එක ඔයාලට අරගෙන ඉන්නම්. දැන් මේකෙන් තමයි මේක චෙක් කරන්න හදන්නේ. ඉතින් මේක ඊට කලින් ඔයාලට තව දෙයක් කියන්නම්. මේ ඇම්ප්ලිෆයර් එක ඔයාලට මේ කටම බක්සලා කපලා බස්සන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන මම මේ පොඩි මාක් එකක් දාලා තියෙනවා මෙතන. ඕනනම් ඔයාලට මෙතන කපලා මෙහෙම දාන්නත් පුළුවන්. මෙතෙන්ට. නැත්තම් ප්ලේට් ටැම්ප් එකක් වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ පැත්තෙන් ස්පීකර් එක තියෙන පැත්තෙන් ඔයාලට මෙන්න මෙතන කපලා මෙතනින් කපලා ප්ලේට් ටැම්ප් එකක් බස්සන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ ඇම්ප් එකකට දාගත්තොත් හොඳ ස්පීකර් එකක් දාන්න ඕන. ඔයාලට අඟල් 8 ටිකක් හොඳ හොට් ගන්න වැඩි හොඳ ස්පීකර් එකක් ඔයාලට මෙතෙන්ට යොදා ගන්න වෙනවා. හොඳ සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. මම දැන් මේකට කපලා බස්සන්නේ නැතුව එළියෙන් තියලා ඔයාලට මේකේ සවුන්ඩ් සිස්ටම් එකක් පෙන්වන්න කොහොමද කියලා. මගේ Facebook page එකේ link එක මේ වීඩියෝ එක පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා වැඩිපුර sound testing එකක් කරගන්න. reload 5ක් දිනා ගැනීමේ අවස්ථාව සඳහා තමයි දැන් එළිවිලා තියෙන්නේ. ප්‍රශ්නය මේකයි. අද මම මේ හදපු බෆල් එකේ ටියුටර් එකට දාපු කන්ඩෙන්සර් එක කැපැසිටර් එකේ වැලියු එක ඒ කියන්නේ අගය කීයද? ඔන්න නැවතත් අද මම මේ හදපු බෆල් එකේ ටියුටර් එකට දාපු කැපැසිටර් එකේ අගය කීයද? හරි උත්තරය මේ වීඩියෝ එකට පහළ කමෙන්ට් සිස්ටම් එකකින් දාගෙන යන්න. ඔයාලට පුළුවන් සැප්තැම්බර් 5 වෙනිදා දක්වා මේ ප්‍රශ්නෙට පිළිතුරු කමෙන්ට් කරන්න. හරි උත්තරේ කමෙන්ට් කරපු හැමෝම සැප්තැම්බර් 5 වෙනිදාන් පස්සේ ඇලර්ට් එකේ ඉන්න ජයග්‍රහණය කරපු දිනපු 5 දිනාට මම රිප්ලයි කරනවා ජයග්‍රහණය කර 5 දිනා කවුද කියලා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ඔන්නෝම තමයි අවසන් වෙන්නේ. අද වීඩියෝ එක වගේ නොදන්න යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේම අලුත් වීඩියෝයක් කරන් ඉක්මනටම එන්න.